සාදරයෙන් පිළිගන්නවා හෝම් ගැරේජ් YouTube channel එකට. අද අපි ඔයාලා වෙත ගෙන එන්නේ හෙඩ්ලයිට් දෙකක් මාරු කරගන්න ආකාරය පිළිබඳවයි. මුලින්ම අපි බලමු ඇයි අපි මේ හෙඩ්ලයිට් දෙක මාරු කරන්නේ කියලා. මේකේ ඕගොල්ලොන්ට පේනවා දැන් ලයිට් එක දැම්මහම හයි බීම් එක විතරයි පත්තු වෙන්නේ. ලෝ බීම් එකට දැම්මහම ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේකේ ලෝ බීම් එක පිච්චිලා තියෙන්නේ. ලයිට් දෙකේම ලෝ බීම් දෙක පිච්චිලා තියෙන්නේ. ඒක නිසා තමයි අපි මේ ලයිට් එක මාරු කරගන්න හදන්නේ. දැන් අපි මේ විදිහට මල් ස්ක්‍රූප්පු නියනක් භාවිතා කරලා මේ පාකින් ලයිට් කවර් එකේ තියෙන ඇන දෙක ගලව ගන්න ඕනේ. ඒ ඇන දෙකෙන් තමයි මේ ලයිට් ෆ්‍රේම් එක බොඩියට සවි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ ඇන දෙක මෙහෙම ගලව ගත්තට පස්සේ අපිට මේ ප්ලාස්ටික් ෆ්‍රේම් එක කෙරවලේ ලොක් දෙකක් තියෙනවා. ඒ දෙක පන්න ගත්තට පස්සේ ප්ලාස්ටික් ෆ්‍රේම් එක ගලව ගන්න පුළුවන්. දැන් ඒ විදිහටම වම් පැත්තේ යන ටිකත් ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ක්ලිප් එකෙන් තමයි පාකින් ලයිට් සහ සිග්නල් ලයිට් ලයින් එක මේ ලයිට් වලට එන්නේ. මෙන්න මේ ක්ලිප් එකෙන්. මෙන්න මේ ක්ලිප් එකෙන් තමයි පාකින් ලයිට් ලයින් එක සහ සිග්නල් ලයිට් ලයින් එක මේ ලයිට් වලට සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ විදිහට ඒ ක්ලිප් එකේ තියෙන ලොක් එක පන්න ගන්න ඕනේ. අපි ඒක පන්න ගත්තට පස්සේ මේ ක්ලිප් එකෙන් ගලව ගත්තට පස්සේ අපිට මේ ප්ලාස්ටික් කවරින් එක සම්පූර්ණයෙන්ම ගලවලා ඉවත් කරගන්න පුළුවන්. ක්ලිප් එක ගලවා ගත්තට පස්සේ අපිට මේ ප්ලාස්ටික් කවරින් සෙට් එක සම්පූර්ණයෙන්ම ගලවා ඉවත් කරගන්න පුළුවන්. මේ ප්ලාස්ටික් කවුලින් සෙට් එක අයින් කළාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට හෙඩ්ලයිට් එක වටේට නිකල් කවරින් එකක් තියෙනවා දැක ගන්න පුළුවන්. අන්නේ කවරින් එකේ ඇන හතරක් තියෙනවා. මේ ඇන හතරෙන් තමයි මේ කවරින් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒකේ මෙන්න මේ ඇන හතර මේ විදිහට ගලවා ගන්න පුළුවන්. මේ නිකල් කවරින් එකෙන් තමයි හෙඩ්ලයිට් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ විදිහට නිකල් කවරින් එක ගලවලා හෙඩ්ලයිට් එක එළියට ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට හෙඩ්ලයිට් එකේ සම්බන්ධ වෙලා තියෙන ක්ලිප් එක ගලවලා හෙඩ්ලයිට් එක සම්පූර්ණයෙන්ම ගලවලා ඉවත් කරගන්න පුළුවන්. දැන් මේ ගලවපු විදිහටම දකුණු පැත්තේ හෙඩ්ලයිට් එකත් නිකල් ෆ්‍රේම් එකේ ඇන ටික ගලවලා හෙඩ්ලයිට් එක ගලවලා ඉවත් කරගන්න පුළුවන්.
මේ විදිහට ගලවලා ඉවත් කරගත්ත වෙලාවේ කවුලින් දෙක ඇත්තටම දූවිලි බැඳලා ජරා වෙලා තියෙන නිසා මේ දෙක මේ සුද්ධ කරගන්න පුළුවන්. මොකද මේක හැම වෙලෙම ගැලවෙන්නේ නැති එකක් හින්දා ගලවපු වෙලාවේ සුද්ධ කරගන්න පුළුවන්. අපි දැන් මෙන්න මේ අලුත් සීල් බීම් ලයිට් දෙක තමයි අපි අලුතෙන් වාහනයට සම්බන්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් මේ විදිහට අලුත් ලයිට් එක නිකල් ෆ්‍රේම් එකට දාලා අපිට බොඩියට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට නිකල් ෆ්‍රේම් එකේ ඇන ටික දාගන්න. ඊට පස්සේ අපි බලමු සවි කරගත්ත ලයිට් දෙක පත්තු වෙනවද කියලා. මෙන්න මේ විදිහට ලයිට් දෙක ඔන් ඔෆ් කරලා හයි බීම් ලෝ දෙකට දාලා බලන්න පුළුවන් අපිට ලයිට් දෙක සම්පූර්ණයෙන්ම ප්‍රශ්නයක් නැතුව ෆන්ක්ෂන් වෙනවද කියලා. ඊට පස්සේ මෙන්න මේ හෙඩ්ලයිට් ඇඩ්ජස්ටර් ඇන වලින් හෙඩ්ලයිට් එක එකම ලෙවල් එකකට එනකන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වැඩේ ඉවර වුණාට පස්සේ අපිට මේ විදිහට පාකින් ලයිට් එකයි ප්ලාස්ටික් කවලින් එකයි සවි කරගන්න පුළුවන්. පාකින් ලයිට් හයි කරන්න කලින් හරියටම පත්තු වෙනවද කියලා බලලා හයි කරගන්න. නැත්නම් ඉතින් මට වුණා වගේ ආයි ගලව හරිද කියලා බලන්න වෙනවා.
ඒක නිසා හයි කරගන්න කලින් ඒක පත්තු වෙනවද කියලා බලලා ඉන්න. ඔන්න අපි දැන් ලයිට් එක හයි කරලා ඉවරයි. ඊට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ලයිට් දෙක සම්පූර්ණයෙන් පත් වෙනවද, පාකින් ලයිට්, සිග්නල් ලයිට් පත් වෙනවද කියලා ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් ඔක්කොම ෆන්ක්ෂන් වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. මේ වීඩියෝ එකත් එක්ක එකතුන හැමෝටම ස්තුතියි කියන ගමන් මේ වීඩියෝ එකේ අඩුපාඩු ඔයාලට තව මේකට ඇඩ් වෙන්න ඕනි කියලා හිතෙන දේවල් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඉස්සරහට අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.